ආයුබෝවන් ඔයාලට. ඔන්න අද මම ඔයාලට ගෙනාවේ වෙනස්ම විදිහේ අතුරුපසක්. මේක කේක් එකක් නෙමෙයි අතුරුපසක්. ඉතින් හරිම ලේසියෙන් උත්සව කාලෙට ඔයාලට හදාගන්න පුළුවන්. මේකට ඕන කරන හැම දෙයක්ම අපි ගන්න මේස හැඳි 3 ගානේ. ඉතින් ඔයාලට හරිම ලේසි. ස්කේල් ඕන නැහැ, මෙෂරින් කප් ඕන නැහැ. මේස හැඳක් තියෙනවා නම් ඒකෙන් හදාගන්න පුළුවන්. අපි දැන් බලමු කොහොමද හදන්නේ, මොනවද අපිට ඕන කරන්නේ කියලා. ඕන කරන දේවල් වල ලිස්ට් එක ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ පුරුදු විදිහටම තියෙනවා. මම දැන් මුලින්ම කරන්නේ මේ වගේ බේකින් ට්‍රේ එකක් අරන් ඒකේ හොඳට තෙල් තවරනවා. ඊළඟට පාර්ච්මන්ට් කොලයක් මේ වගේ දාලා ඒක උඩත් තෙල් තවර ගන්න. මේ ට්‍රේ එක අඟල් 8යි 8 ප්‍රමාණයේ ට්‍රේ එකක්. ඊළඟට මම මේ බෝල් එකට එකතු කරනවා බිත්තර 3ක්. සීනි මේස හැඳි 3ක්. එළවලු තෙල් මේස හැඳි 3ක්. ෆ්‍රෙෂ් මිල්ක් මේස හැඳි 3ක්. වැනිලා තේ හැන්දක්. ලුණු තේ හැඳි 8න් එකක්. අපි දැන් මේ ටික මුලින්ම හොඳට විස්ක් කරගනිමු. මේක ඔයාලට බීට් කරන්නත් පුළුවන්. මේ වගේ විස්ක් කරගන්නත් පුළුවන්. මේක දැන් ඔයාලා හොඳට ක්‍රීම් ගතියට එනතුරු විස්ක් කරගන්න. මම දැන් පාන් පිටි පුරවල මේස හැඳි 3කුයි බේකින් පවුඩර් තේ හැන්දකුයි මේ වගේ හලා ගන්නවා. ඒකටම එකතු කරනවා රුලන් පුරවල මේස හැඳි 3ක්. දැන් අපිට පුළුවන් එකම පැත්තට මෙන්න මේ වගේ හොඳට විස්ක් කරගන්න. දැන් අපිට පුළුවන් මේ මිශ්‍රණය බේකින් ට්‍රේ එකට දාන්න. දැන් ඔයාලට පුළුවන් සෙල්සියස් අංශක 180ට ප්‍රීහීට් කළ oven එකට දාලා විනාඩි 20ක් 30ක් වගේ බේක් කරගන්න. මම දැන් මේ අතරේදී අරගෙන තියෙනවා ෆ්‍රෙෂ් මිල්ක් මිලිලීටර් 200ක්. ඒකටම එකතු කරනවා සීනි පුරවල මේස හැඳි 3ක්. දැන් සීනි ටික හොඳට දිය කරගෙන පැත්තකින් තියාගන්න. ඔන්න දැන් අපේ කේක් එක බේක් වෙලා තියෙන්නේ. අපි ටූත් පික් එකක් දාලා බලමු. මේ වගේ ක්ලීන් එකට එනවනම් බේක් වෙලා ඇති. දැන් අපි උණුවෙන්ම මේ කේක් එක උඩට අර කිරි මිශ්‍රණය මේ වගේ දානවා. හරිම ඉක්මනට කේක් එකට මේ කිරි ටික උරා ගන්නවා. ඔක්කොම කිරි ටික උරාගත්තට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ වගේ කෑලි කපා ගන්න. මේක දැන් තවදුරටත් කේක් එකක් නෙමෙයි. මේක දැන් අතුරුපසක්. ඉතින් ඔයාලට මේක කිරි දාන්නේ නැතිව කේක් එකක් විදිහට හදා ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් කිරි එකතු කරලා මේ වගේ රසයට හදා ගන්නත් පුළුවන්. මම දැන් ඔයාලට පෙන්නන්නම් ඇතුළේ කොහොමද තියෙන්නේ කියලා. මේක දැන් තවදුරටත් ඔයාලට පෙඟිල වගේ ඕන නම් කිරි කෝප්පයක්. ඒ කියන්නේ මිලිලීටර් 250ක් විතර දාන්න පුළුවන්. ඉතින් ඔයාලගේ කැමැත්ත අනුව කිරි ප්‍රමාණය අඩු වැඩි කරලා හදා ගන්න පුළුවන්.
ඉතින් ඔයාලත් මේ විදිහට හදලා පවුලේ අය නැදෑ හිත මිත්‍රාන් එක්ක රස විඳින්න. මේ වීඩියෝ එක ගැන ඔයාලට ගැටලු යෝජනා තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.